අයිබෝන් අදත් උදෑන් ටෙක්චර් YouTube channel එකත් එක්ක අද අපි කතා කරන්නේ ඉන්ටර්නෙට් එකෙන් සල්ලි හම්බ කරන්නේ කොහොමද කියලා. මේ අපි first lesson series එකේ first episode එක. දැන් අපි වීඩියෝට යන්න ඉස්සෙල්ලා මතක තුපල් යට තියෙන පල්ලෙහාට තියෙන අතු පාට subscribe බටන් එක ඔබලා අපේ channel එක subscribe කරන්න. ඊට එහා තියෙන bell icon එක ඔබලා අපි වීඩියෝ දාපුවම ඔයාලකට ගන්න පුළුවන්. අද අපි dropshipping ගැන තමයි කතා කරන්න යන්නේ. අපි dropshipping කරන්න යන්නේ Amazon එකේ eBay එකට. එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඉස්සෙල්ලාම අපිට මේකට ඕන අපිට eBay account එකක් ඕන. ඉස්සෙල්ලාම eBay account එක හදා ගන්න ඕන. මෙතන මේ eBay www.ebay.com එකට ගිහලා මෙතන මේ උඩ වම් පැත්තේ තියෙන register කියලා බටන් එකක්. එතන අපි මේ විදිහට register වෙන්න ඕන. අපිට මේකේ Google Facebook කරා වුණා register වෙන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා මේ register වෙමු. අපිට ඔයාලා මෙතන නාම මෙතන last name මෙතන email එක සෙඩ් ඔන්න අපිට Google එක register වෙන්න මම Google එකෙන් register වෙනවා. මේ විදිහට Google එකේ register වුණාට පස්සේ අපි මගේ අලුත් window එකක් open වෙනවා. window එකට ගියාට පස්සේ මෙතන අපේ Google account එක අපිට register වෙන Google account එක එතන සඳහන් කරාට පස්සේ create account කියලා මේ වගේ tab එකක් open වෙනවා. දැන් අපේ account එක ඉදිරියට දැන් අපිට මේක share කරන්න පුළුවන්. දැන් අපි ඉස්සෙල්ලම මේක තමයි eBay site එක. ඔක තමයි eBay site එක කියන්නේ. එතන ebay.com එකේ home page එක ඇතුළට ගිහිල්ලා මෙතන යටම තියෙන sale කියලා categories එකෙන් ඊට දෙවෙනි එක start selling කියන එක මේ විදිහට link එකට click කරන්න ඕන අපි start selling ගියට පස්සේ අපේ contact එක මිලනවා. අපේ රට මෙතන ශ්‍රී ලංකාව කියලා දෙන්න ඕන. අපේ address එක දෙන්න ඕන. ඔය විදිහට අපේ address එක දෙන්න ඕන. අපේ නගරය දෙන්න ඕන. අපේ පළාත postal code එක දෙන්න. postal code එක ගන්න බැරි නම් ඔයාගේ නගරේ නම ගහලා postal code කියලා search කරන්න Google එකේ. එතකොට එනවා. මම මේකේ link එක පහලා දාන්න. ඊට පස්සේ අපි මෙතන submit කරාට පස්සේ හරි දැන් අපේ product එක තමයි අපේ product එක තමයි දාන්න යන්නේ මේ. මෙතන product name එක දාන්න ඕන. දැන් තමයි අපි dropshipping කරන මෙතන. ඉස්සෙල්ලාම අපි යන්න ඕන Amazon. අපි ඉස්සෙල්ලා Amazon site එකට යන්න ඕන. මේ විදිහට Amazon site එකට ගිහිල්ලා අපි ඉස්සෙල් t-shirt එක dropshipping කරමු. මේ විදිහට අපිට ඩොලර් 21කට 20ට ඩොලර් 14ට 29ට වගේ 14ට වගේ ෂර්ට් බලා ගන්නයි t-shirt. මම මේ t-shirt එක දාන ඩොලර් 6යි. ඩොලර් 6යි. ඩොලර් 6 ඉඳන් ඩොලර් 19 වෙනකන් තියෙනවා. ඉස්සෙල්ලාම අපි මේ නම copy කරලා ඉස්සෙල්ලාම අපිට එතෙන්ට දාන්න ඕනේ. ඉස්සෙල්ලාම නම තමයි අපි copy කරගන්න ඕන. copy කරලා මෙතෙන්ට paste කරන්න ඕන.
විදිහට අපි ඒ විදිහට ක්ලික් කරාට පස්සේ හරි අපේ සබ්ටයිටල් එක දාන්න පුළුවන්. ඒ වගේ සබ්ටයිටල් එකක් දාන්න පුළුවන්. අපිට මේක කැටගරි දෙකකට වුණ දාන්න පුළුවන්. අපි දැන් අපි කැටගරි දාලා ඉන්න එක අනිත් කැටගරි දාන්න ඕනේ නැති නිසා අපිට ඒක අවශ්‍ය වෙන්නේ නැහැ. අපි මෙතන UPC එක on don't tap does not apply දෙනවා. condition එක අපේ nevis tag අපේ condition එක නෙව. අපි දැන් ෆොටෝ මේ විදිහට ෆොටෝ එකක් අපිට ඩවුන්ලෝඩ් කරගන්න වෙනවා. අපි ෆොටෝ ඩවුන්ලෝඩ් කරගන්න විදිය නැත්නම් අපිට අර විදිහට මේ නම Google එකේ සර්ච් කරාට පස්සේ අපිට ෆොටෝ ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඒ ෂීට් එකේම අදිට අපි එක සේව් කරගමු. මේ වැඩෙන් අපිට සාර්ථකව දැන් අපි වියදම් කරන මුදලට වැඩිය අපිට ඒ වගේ 4 ගුණයක් විතර අපිට මුදල් ගන්න පුළුවන්. මට මේක සාර්ථක වෙලා තියෙනවා. මම මාසෙකට රුපියල් 70000කට වැඩිය කොහොම හරි මේ වැඩෙන් විතර මාසෙකට හොයනවා. දැන් මේ කොට එක අපි සේව් කරගන්න ඕන. මේ ලිසන් සීරීස් වලට ඉස්සරහටත් ඕන නම් අපි වීඩියෝ එකට කමෙන්ට් එකක් දාලා තියාගන්න. ඕන කියලා වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න. අපි channel subscribe කරලා ඉන්න. හරි අපි දැන් ෆොටෝ එක සේව් කරගත්තා. එතන මේ add photo කියන එතන icon එකක් තියෙනවා අපි ඒකට මේ විදිහට ක්ලික් කරාට පස්සේ අපි ඩවුන්ලෝඩ් කරපු ෆොටෝ එක අපි ඩවුන්ලෝඩ් කරපු ෆොටෝ එක ගන්න ඕන. මේ අපි ඩවුන්ලෝඩ් කරපු ෆොටෝ එක තර ගන්න ඕන. මේ විදිහට ෆොටෝ එක මේකට වෙබ්සයිට් එකට ඇඩ් කරගත්තට පස්සේ අපි තා ෆොටෝ එකක් ගන්න බලන්න ඒකෙම. අපි සයිට් ඒ ෂීට් එකේ තව පාටක් බලමු. අර ෆොටෝ එක මාකරේර එකක් තියෙනවා. හරි ඒ ෆොටෝ එක අවුලක් නැහැ. මේ ෆොටෝ එක දාලෙමු. ඔයාලට පුළුවන් තරම් මේක ගන්න හිතන් ඉන්න. කෙනාගේ හිත ඇදෙන විදිහට මේක කරන්න ඕන. ඒ ෆොටෝ එක මේ විදිහට මේකට දාගමු. මෙතන මේන් ෆොටෝ එක මේක. සෙකන්ඩ් ෆොටෝ එක. හරි. දැන් මෙතන බ්‍රෑන්ඩ් එක අපිට බ්‍රෑන්ඩ් කරන්න ප්‍රොඩක්ට් ලයින් style අපිට මේ ටික ඔයා දාන ප්‍රොඩක්ට් එක යනවා මේ විදිහට මේ ටික හදාගන්න තියෙන්නේ. size අපිට regular දෙන්නේ size men අපි one size දෙනවා. material එක silk color මේ ප්‍රොඩක්ට් එකේ තියෙන විදිහට ඔයා හදාගන්න. මට මේ මතක නිසා මම මේ ටික මේ ගන්න ඔයා මේ තියෙන විදිහටම හදාගන්න ඕන. කලර් අපි ඉස්සෙල්ලාම black නේ දැන් black දාමු. හරි. මෙතන අපිට මෙතන
මේක හදාගන්න එක අපිට ෂෝට් දෙනවා. මේ කරගන්න පැටර්න් එක ෆ්ලෝරා තීම් එක අපිට මේ විදිහට comic theme modify fit our site for that අපිට මේ විදිහට මේ ටික මේ කරගන්න හැකි. අපිට මේ හදපු රට ඔස්ට්‍රේලියාව ටී-ෂර්ට් හදපු රට ඔස්ට්‍රේලියාව නිසා මම මේක දෙනවා. අපිට නම් මෙතන අපි කැමති ස්පෙක් දාගන්න හැකි. මට එහෙම අවශ්‍යතාවයක් නැහැ. මම item description එක දාන්න හැකි. අපිට මේ description එක type කරගන්න පුළුවන්. අපිට මෙතන price එක දෙන්න එක අපිට. Okay, start කරමු අපි 5න්. අපිට boy කරගන්න මේක by 10ට මේක නෑ මෙතන 4ක් දාගන්න ඕනේ අපි. හරි equality එක මෙතන ඔෆ් එකක් වුණා දෙන්න පුළුවන්. අපි මේක කොහොමද pay කරන්නේ කියලා PayPal payment දෙන්න පුළුවන්. payment option එක payment tax එක දාන්න පුළුවන්. අපි දුරට ගණන් අපිට නම් 10ක tax එක දාන්න පුළුවන් අපිට. free shipping and free shipping දෙන්න බලන්න නැත්නම් අපිට දැන් දාගන්න බලන්න free shipping දෙනවා. ඊට දෙයක් අපිට අමතර ගස්ත විදිහට දාගන්න පුළුවන්. දස් පහක තමයි shipping එනවා. අපිට මේ size එක මේ විදිහට දෙන්න පුළුවන්. මේ විදිහට මේ දීලා item location එක විතර මාත්‍ර ශ්‍රී ලංකා. හරි. දැන් මෙතන අපිට මේ list item කියන එක අපි මේ විදිහට නම් item එක list වෙනවා. එන අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මතක තව අපේ ටීචර් ගේ YouTube channel එක subscribe කරන්න. අපිට මේක lesson series එකක් විදිහට තමයි මේක ගේන්න හිතන් ඉන්නේ. lesson series එකක් විදිහට ඕනනම් යටින් පහළ තියෙන comment section එකේ තියෙන එක ඔයාලට දැනගන්න කියලා තියෙන එක comment එකක් දාන්න මේ තව වීඩියෝ මේ වගේ වීඩියෝ ඕනද කියලා. අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. මතකද මේ like කරන comment කරන share කරන අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකෙන් ස්තුතියි.